අද මම පිට්ටු හදන්න හදන්නේ. පිටි කිලෝ 1යි මයුක පිටි ග්‍රෑම් 300ක් ගත්තා. පොල් ගෙඩි එකමාරක් ගාලා ගත්තා. අවශ්‍ය ප්‍රමාණයට වතුර අරගෙන අවශ්‍ය ප්‍රමාණයට ලුණු අරගෙන අපි පිටි අනාගනිමු. මම මේ මයුක පිටි හදාගත්තේ ගෙදර. මේ අලුත් පිට්ටු බම්බුවක්. දැන් බලමු මම ඒකෙන් පිට්ටුව හදාගන්නේ කොහොමද කියලා. මේ පිට්ටු බම්බු තුනක් තියෙනවා. එකම පාට මේ තුනම හදාගන්න පුළුවන්. හරිම ලේසි, ඉක්මනින්ම කරගන්න පුළුවන්. බලන්නකෝ. මම දැන් මේ තුනම එක පාට තියාගන්නවා. පිට්ටු තුනක් එක පාට හදාගන්න පුළුවන්. මේ බලන්න. දැන් මේ තියෙන්නේ මම හදාගත්තු පිට්ටු. දැන් මම මේකට ගෙදරම ලුණු මිරිසුකුත් කොටා ගන්නවා. ඔක්කොම දේවල් ගෙදර හදාගන්නේ. බලන්නකො. මේ තියෙන්නේ මම හදාගන්න පිට්ටු, ලුණු මිරිසුයි, පිට්ටුයි, පොල් කිරි.